හරි. අහන්න 15 වෙනි ප්‍රශ්නය. පුතේ සමාන්තර වෙන කදම්බයක් කාච දෙකක් හරහා ගිහිල්ලත් සමාන්තරවම යන්න නම් පොඩි විදි දෙකක් තියෙනවා. මෙහෙම උත්තල කාච දෙකක් නම් තියෙන්නේ. මෙන්න මෙහෙම යන්න පුළුවන්. හරිද? කිසි කතන්දරයක් නැහැ. ඔන්න ඔහොම යන්න පුළුවන්. හරිද? දැන් එතකොට සමාන්තර වෙන දෙන්නෙක් මෙතන නාභිගත වෙනවා කියලා කියන්නේ මෙයාගේ නාභීය දුර F1 ඕක නම් යම් ලක්ෂයක ඉඳන් ආපු දෙන්නෙක් සමාන්තරව යනවා කියලා කියන්නේ දෙවෙනි කාචයේ නාභීය දුර මෙන්න මේක වෙන්න ඕන. එතකොට මේ දෙන්න අතර පරතරය D නම් ඔය D ව ලියන්න පුළුවන් F1 ධන F2 කියලා. ඔය තියෙන පුතේ උත්තල කාච දෙකක් පාවිච්චි කරලා කරන එක. උත්තලයකුයි අවතලයකුයි ආවන් පස්සේ මොකද වෙන්නේ? අපි හිතමු සමාන්තරව මෙහෙම එනවා ආලෝක කිරණ. ඒක වෙන්න පුළුවන් විදිය තමයි මෙන්න මෙතනට එන්න ආපු දෙන්නෙක් නම් මෙන්න මේ අවතල කාචයේ නාභියක් මෙතනම නම් තියෙන්නේ. දැන් මේ වෙලාවේ F1 සහ F2 කියන දෙන්නම ඔන්න ඔය විදිහට එකම තැන පිහිටන්නේ. එහෙමනම් මෙන්න මේගොල්ලන්ගේ වර්තනය වුණාට පස්සේ මෙන්න මේ විදිහට සමාන්තරව කිරණ යනවා. එතකොට පුතේ මෙන්න මෙතන ඉඳන් මෙතනටම තියෙන දුර තමයි මේ උත්තල කාචයේ නාභි දුර වෙන්නේ. මෙතන ඉඳන් මෙතනට තියෙන දුර තමයි මෙන්න මේ අවතල කාචයේ නාභි දුර වෙන්නේ. එතකොට කාච දෙක අතර පරතරය D නම් මේ වෙලාවේ D කියලා කියන්නේ කවුද? F1 ඍණ F2. තැඹිලි පාටින් තියෙන දෙන්න අඩු කරන්න. හරි? අන්න එහෙම තමයි මේ වෙලාවේ කාච දෙක අතර පරතරය ගන්න. හරිද? මේවා ගොඩාක් තියරි වලට යන්න එපා. එතකොට මේ MCQ කරන පොයින්ට්ස් මේවා වැදගත් තැන් මග ඇරෙනවා. හරි? ටකල් දාගන්න. F1 කියලා කියන එක්කෙනා 20යි නම් F2 කියන එක්කෙනා 5යි නම් 20න් 5ක් ගියාම 15යි උත්තරේ. හරි? පහසුවෙන් උත්තරේ ගන්න පුළුවන්.